අඩෝ අඩෝ බලපංකෝ තිරිසන් වැඩක් කරලා තියෙන්නේ යකෝ. කවුද යකෝ ඒ පාදඩයා? බලපංකෝ තිරිසනෙක් වුණොත් කොහොමද දැන් ඌ කොහොමද යකෝ ගියොත් එහෙම තිරිසන් අයිතිවාසිකම් නඩුවක් එහෙම දැම්මොත් කොහොමද ටොපිය? ඈ බලපංකෝ ඌට බලපං චුට්ටක් බලපං ඌට ඉව කරන්නවත් බෑනේ බං. බලපංකෝ තිරිසන් ඌට ඔහොම කරනවද? කරලා තියෙන එකේ මහා පාදඩයෙක් යකෝ. බලමු පොඩ්ඩක්. අඩෝ ඕක හදපු එකා යකෝ ඌගේ ගෑණිට දාගත්තා නම් මොකද වෙන්නේ කියපන්කෝ. තිරිසන් බලු වැඩක් යකෝ බලපන්කෝ. ඈ බලපන්කෝ ඌ කොහොමද දැන් ඈ ඔක්කොම ඌගේ ආදරය බලාපොරොත්තු ඉස්සරහ පරපුර අරන් යන සම්පූර්ණම කඩා වැටෙනවනේ බං. තිරිසනෙක් නේ මහා. ඇයි ඔහොම කරේ? ඌට ඕන ඌගේ නෝනට දාගන්න කියන්න ඕක.